මේවා පිටිපස්සට එන්න මධ්‍ය වාර්තා කරු. ඕ මේ මස්සට ගියා. බබ කඩලා තියන්නේ කොන්ද කඩලා තියන්නේ. මං ඉතනේ දෙද. බබ අයියෝ ඒ බලන්න එපා ගන්නවා. පොඩි කේසයක් මේ විලා නැන්නේ එන්න එන්න මෙන්න එන්නකො එන්න ලාගට කියන්න පොලිසිය යාර මනුස්ස කට වෙලා මේ මෙහාපත්තර කබල වැඩද ඒ විලානේ විලානේ කලින් යවුවා නම් ඉවරයි කියලා. ඒකත් ඉන්නේ නැහැ.